මේ තත්ත්වයක ඉන්න පුද්ගලයෙකුට මේ ෆිට්නස් ගෝල් එක ඇචීව් කරගන්න ලොකු කාලයක් ගත වෙනවා. ඒ වගේම ඒකෙදි ඔහුට තියෙන උනන්දුව, ඔහුගේ උත්සාහය සහ ආහාර පාලනය, කාලය, ශ්‍රමය සහ අසීමිත කැපකිරීමක් වසර ගණනක් පුරා එක දිගට සිදු කිරීමට අවශ්‍යයි. හැබැයි ස්ටෙරොයිඩ් පාවිච්චි කරන පුද්ගලයෙකුට මේ ෆිට්නස් ගෝල් එක ඇචීව් කරගන්න ලොකු කාලයක් ගත වෙන්නේ නැහැ. ඒකම ලොකු මහන්සියක් කිරීමට සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි ඒ වෙනුවට ඔහුට ලැබෙනවා ඔහුගේ ජීවිතයේ අත්විඳින්න වෙන ඉතා දරුණු භයානකම අතුරු ආබාධ සහ ලෙඩ ගොඩකට උඩ මුහුණ දෙන්න සිද්ධ වෙනවා. මේ වීඩියෝ එක පුරා මම මේ ගැන ඔයගලන්ට පැහැදිලි කරනවා. ඒ වගේම බේසික් ඒ කියන්නේ මොනවාද ස්ටෙරොයිඩ් කියන්නේ, ඊට පස්සේ ටෙස්ටෝස්ටෙරෝන් කියන හෝමෝන් එක ගැන සම්පූර්ණ දැනුමක් මම ඔයගලන්ට දෙනවා. ඒ වගේම ඩීබෝල්, ඩයනබෝල් හෙවත් methhandrostenolone කියන ඕරල් ස්ටෙරොයිඩ් එක ගැන ඔයගලන්ට සම්පූර්ණ දැනුමක් මේ වීඩියෝ එක පුරාම ලබා ගන්න පුළුවන්. දිගට මේ වීඩියෝ එක බලන්න. එහෙනම් අපි යමු වැඩසටහනට. හොඳයි අපි මුලින්ම බලමු මොනවද ස්ටෙරොයිඩ් කියන්නේ කියලා. ස්ටෙරොයිඩ් කියන්නේ අපේ ශරීරය තුළ ස්වභාවිකවම සංශ්ලේෂණය වන කාබනික සංයෝගය. මේවා කාබනික සංයෝගය නිසා කෘත්‍රිමව විද්‍යාගාරවල වුණත් මේවා සංශ්ලේෂණය කිරීමේ හැකියාව තියෙනවා. එතකොට ස්ටෙරොයිඩ් ප්‍රධාන වශයෙන් අපේ ශරීරය තුළ ඉටු කරන පුළුල් පරාසයක කාර්යයන් ගොඩක් තියෙනවා. වර්ධනය, විකසනය, පරිවෘත්තීය, සමස්ථිතිය, අභිජනනය මේ වගේ විවිධ පරාසයක කාර්යයන් ගොඩක් ස්ටෙරොයිඩ් මගින් අපේ ශරීරය තුළ ඉටු කරනවා. එතකොට ප්‍රධාන වශයෙන් අපිට දක්නට ලැබෙන ස්ටෙරොයිඩ් වර්ග දෙක තමයි මේ කෝටිකෝස්ටෙරොයිඩ් සහ සෙක්ස් ස්ටෙරොයිඩ් කියන වර්ග දෙක. මීට වඩා තවත් වර්ග තියෙනවා. උනන ප්‍රධාන වශයෙන්ම මේ වර්ග දෙකට අපිට ස්ටෙරොයිඩ් බෙදන්න පුළුවන්. එතකොට කෝටිකෝස්ටෙරොයිඩ් තවත් වර්ග දෙකකට මේක බෙදන්න පුළුවන්. ඒ තමයි ග්ලූකෝකෝටිකොයිඩ්ස් සහ මිනරලෝකෝටිකොයිඩ්ස්. ග්ලූකෝකෝටිකොයිඩ්ස් වලට ස්වභාවිකව අපේ ශරීරය තුළ සංශ්ලේෂණය වන ග්ලූකෝකෝටිකොයිඩ්ස් වර්ගය තමයි මේ කෝටිසෝල් කියන හෝමෝනය. කෝටිසෝල් හෝමෝනයෙන් තමයි අපේ ආතතිය පාලනය වෙන්නේ. මම මේ ගැන දැනටමත් ඔයගලන්ට පැහැදිලි කරලා තියෙනවා. එතකොට કૃත්‍රිමව සංශ්ලේෂණය කරන සහ වෛද්‍ය කටයුතු වලදී අපිට ඖෂධ විදියට ලබා දෙන ග්ලූකෝකෝටිකොයිඩ්ස් වර්ග තමයි ප්‍රෙඩ්නිසිලෝන්, ඩෙක්සාමෙථසෝන් සහ හයිඩ්‍රෝකෝටිසෝන් වැනි ඖෂධ කෘත්‍රිමව සංශ්ලේෂණය කරන ග්ලූකෝකෝටිකොයිඩ්ස් වලට උදාහරණ. ඊට පස්සේ මිනරලෝකෝටිකොයිඩ්ස් තමයි මේකට ස්වභාවික අපේ ශරීරය තුළ සංශ්ලේෂණය වන මිනරලෝකෝටිකොයිඩ්ස් වර්ගයක් තමයි මේ ඇල්ඩෝස්ටෙරෝන් කියන හෝමෝනය. ඇල්ඩෝස්ටෙරෝන් ගැන මම ඉස්සරහට මගේ වැඩසටහන් වලින් කියලා දෙනවා. ඇල්ඩෝස්ටෙරෝන් විශේෂයෙන්ම අධිරුධිර පීඩනය වැනි මාතෘකා කතා කරනකොට මේ ගැන මම කියලා දෙනවා. කෘත්‍රිමව සංශ්ලේෂණය කරන මිනරලෝකෝටිකොයිඩ්ස් වර්ගයක් තමයි මේ ෆ්ලූරෝකෝටිසෝන් කියලා කියන්නේ. එතකොට මම මෙතනදී පැහැදිලි කරේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ස්ටෙරොයිඩ් වලින් ස්වභාවිකව සංශ්ලේෂණය වෙන ඒවාක් තියෙනවා. ඒ වගේම කෘත්‍රිමව සංශ්ලේෂණය කර ගන්න ඒවලුත් තියෙනවා. ඊට පස්සේ මම එනවා අපිට වැදගත් වෙන මාතෘකාවට. ඒ තමයි සෙක්ස් ස්ටෙරොයිඩ් කියන මාතෘකාවට. සෙක්ස් ස්ටෙරොයිඩ් ගත්තොත් ප්‍රධාන වශයෙන් වර්ග තුනක් අපේ ශරීරය තුළ නිපද වෙනවා ස්වභාවිකවම. ඒ තමයි ප්‍රොජෙස්ට්‍රොජන්ස්, ඇන්ඩ්‍රොජන්ස් සහ ඊස්ට්‍රොජන්ස් කියලා අපිට ප්‍රධාන වශයෙන්ම සංශ්ලේෂණය වෙන මේ සෙක්ස් ස්ටෙරොයිඩ් වර්ග තුන බෙදන්න පුළුවන්. එතකොට ප්‍රොජෙස්ට්‍රොජන්ස් වලට උදාහරණයක් තමයි මේ ප්‍රොජෙස්ටරෝන් කියන හෝමෝනය. විශේෂයෙන්ම ගර්භණීභාවය පවත්වාගෙන යාම, ඒ වගේම ගර්භණී සමයේදී ගර්භාෂයේ බිත්තියේ සංවේදීතාවය පාලනය කිරීමේ ප්‍රොජෙස්ටරෝන් කියන හෝමෝනය මගින් ඉටු කරන ප්‍රධාන කාර්යයක්. මේක කෘත්‍රිමව සංශ්ලේෂණය කරන ඖෂධයක් විදියටත් වෛද්‍යවරුන් විශේෂයෙන් මේක ලබා දෙනවා. හරිද? ඊට පස්සේ ඊස්ට්‍රොජන් කියන හෝමෝනයත් කෘත්‍රිමව සංශ්ලේෂණය කරන්නත් පුළුවන්. හැබැයි මේක ස්වභාවිකව අපේ කියන්නේ විශේෂයෙන්ම කාන්තාවන්ගේ ශරීරය තුළ සහ පිරිමින්ගේ ශරීරය තුලත් ඉස්සරහට මම කියලා දෙනවා ඊස්ට්‍රොජන් ඉතා සුළු ප්‍රමාණයක් සංශ්ලේෂණය වෙනවා. අපිට වැදගත් වෙන්නේ මේ ඇන්ඩ්‍රොජන්ස් කියන මාතෘකාව. මේක හොඳට මතක තියාගන්න. මේ ඇන්ඩ්‍රොජන් කියන වචනේ. හරිද? මේක ඉස්සරහට ඕන වෙනවා. එතකොට ඇන්ඩ්‍රොජන්ස් වලට උදාහරණයක් තමයි මේ ටෙස්ටෝස්ටෙරෝන් කියන හෝමෝනය. විශේෂයෙන්ම පුරුෂයන්ගේ ලිංගික හෝමෝනය විදිහට භාවිතා වෙන්නේ මේ ටෙස්ටෝස්ටෙරෝන් කියන හෝමෝනය. එතකොට ටෙස්ටෝස්ටෙරෝන් වලට ආදේශක ව්‍යුත්පන්න තමයි මේ ට්‍රෙන්බොලෝන්, එන්ඩ්‍රොලෝන්, ඊට පස්සේ methhandrostenolone කියන හෝමෝන කෘත්‍රිමව විද්‍යාගාර තුල සංශ්ලේෂණය කරන මේ ටෙස්ටෝස්ටෙරෝන් ව්‍යුත්පන්න. එතකොට මෙතනදී ඕගොල්ලන්ට පේනවා ඇති මේ methhandrostenolone. methhandrostenolone කියලා අපි හඳුන්වන්නේ මේක තමයි මේකේ කෙමිකල් නේම් එක. එතකොට මේක තමයි අපි මේ Dianabol කියලා හඳුන්වන්නේ methhandrostenolone. ඒ කියන්නේ ටෙස්ටෝස්ටෙරෝන් වල ව්‍යුත්පන්නයක් තමයි methhandrostenolone කියලා කියන්නේ. එතකොට ඕගොල්ලන්ට පැහැදිලි වෙනවා ඇති මේ ස්ටෙරොයිඩ් කියන දේවල් ස්වභාවිකව අපේ ශරීරය තුළ සංශ්ලේෂණය වෙනවා, පුළුල් පරාසයක කාර්යයන් ඉෂ්ට කරනවා. හැබැයි මේවා විද්‍යාගාර තුළ සංශ්ලේෂණය කරනවා. මේ ඩීබෝල් විතරක් නෙමෙයි. ඕගොල්ලන්ට පේනවා මේ ඩෙක්සාමෙථසෝන්, ප්‍රෙඩ්නිසිලෝන්, හයිඩ්‍රෝකෝටිසෝන් මේ වගේ ඖෂධත්
මේ හැම දෙයක්ම අයිති වෙන්නේ මේ ස්ටෙරොයිඩ් වර්ගයට. එතනින් එහාට මම ඕගොල්ලන්ට පැහැදිලි කරන්නේ මෙන්න මේ ටෙස්ටෝස්ටෙරෝන් කියන හෝමෝනය සහ methhandrostenolone කියන ටෙස්ටෝස්ටෙරෝන් ව්‍යුත්පන්නය ගැන. එහෙනම් අපි ඊළඟට ටෙස්ටෝස්ටෙරෝන් කියන හෝමෝනය ගැන සම්පූර්ණ අවබෝධයක් ලබා ගමු. ටෙස්ටෝස්ටෙරෝන් කියන හෝමෝනය නිපදවන්නේ ඔයගොල්ලෝ දන්නවා අපේ වෘෂණ කෝෂ වලින්. ඒතකොට වෘෂණ කෝෂ වල තියෙන මේ ලෙඩික් සෛල වලින් තමයි ටෙස්ටෝස්ටෙරෝන් හෝමෝනය නිපද වෙන්නේ. අපේ ශරීරය තුල නියමිත ටෙස්ටෝස්ටෙරෝන් ප්‍රමාණයක් තියෙන්න ඕනේ. ඒක පාලනය කරන්නේ අපේ මොළයේ තියෙන හයිපොතැලමස් කියන ව්‍යුහය. හයිපොතැලමසට සංවේදී වෙනවා අපේ ශරීරයට ටෙස්ටෝස්ටෙරෝන් අවශ්‍ය බව. එතකොට මේ හයිපොතැලමස උත්තේජනය වෙලා එයා ශ්‍රාවය කරනවා හෝමෝනයක් GnRH gonadotropin releasing hormone කියන හෝමෝනය එයා ශ්‍රාවය කරනවා. එතකොට හයිපොතැලමසින් මේ GnRH කියන හෝමෝනෙන් පණිවිඩයක් යවනවා anterior pituitary එකට. මේකත් තියෙන අපේ මොළයේ anterior pituitary ඊට පස්සේ ශ්‍රාවය කරනවා luteinizing hormone LH කියන හෝමෝන් එක ශ්‍රාවය කරනවා. එතකොට LH කියන හෝමෝන් එක අපේ රුධිර සංසරණ පද්ධතිය ඔස්සේ යනවා වෘෂණ කෝෂවලට. වෘෂණ කෝෂවලට ඇවිල්ලා වෘෂණ කෝෂවල තියෙන intestinal cells, leydig cells කියලා අපි මේවා හඳුන්වනවා. ඒ සෛල උත්තේජනය කරනවා ටෙස්ටෝස්ටෙරෝන් නිපදවන්න. ඔන්න ඔය ආකාරයෙන් තමයි අපේ රුධිරයට ටෙස්ටෝස්ටෙරෝන් එන්නේ. එතකොට පිරිමින්ගේ විතරක් නෙමෙයි කාන්තාවන් තුලත් මේ ටෙස්ටෝස්ටෙරෝන් කියන හෝමෝනය නිපදවෙනවා. හැබැයි එකම වයසේ ඉන්න කාන්තාවකට වඩා පිරිමියෙක්ගේ ශරීරය තුල රුධිරය තුල තියෙන ටෙස්ටෝස්ටෙරෝන් ප්‍රමාණය 7-8 ගුණයකටත් වඩා වැඩි. හරිද? එතකොට ටෙස්ටෝස්ටෙරෝන් නිපදවීම සිද්ධ වෙන්නේ අපේ කලල අවධියේදීම මේක සිද්ධ වෙනවා. මොකද මේකේ ප්‍රධානම කාර්යයක් තමයි අපේ පුරුෂ ලිංගික අවයව විකසනය සහ ශුක්‍රාණු ජනනය කිරීම. එතකොට මේ පුරුෂ ලිංගික අවයව, ඒ කියන්නේ අපේ මුල් කාලයේදී අපි ගැහණියෙක් සහ පිරිමියෙක් වෙන්නීමක් සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි කලලයේදී මේ ටෙස්ටෝස්ටෙරෝන් කියන හෝමෝනයේ ශ්‍රාව්‍ය වීම මත ඔහුගේ පුරුෂ අවයව විකසනය වෙලා ඔහු පුරුෂයෙක් බවට, ඒ කියන්නේ පිරිමි කලලයක් බවට ඒක විකසනය වෙනවා. ඒතකොට කලල අවධියේදීම තමයි මේ ටෙස්ටෝස්ටෙරෝන් කියන හෝමෝනය මගින් ඒක සිද්ධ වෙන්නේ. හරිද? එතකොට ගත්තාම මේ රුධිරයට ටෙස්ටෝස්ටෙරෝන් හෝමෝනය ආවට පස්සේ මොකද්ද වෙන්නේ? රුධිරය ඔස්සේ මේ අපේ ශරීරයේ පුරාම මේ ටෙස්ටෝස්ටෙරෝන් කියන හෝමෝනය ගමන් කරනවා. එතකොට ඒක ගමන් කරලා ඒක ඇතුළු වෙන සෛලය අනුව ඒකේ සිද්ධ වෙන කාර්ය වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපි හිතමුකෝ මේක මාංශපේශී සෛලයක් කියලා. එතකොට මේ මාංශපේශී සෛලයට උඩින් අපි දන්නවා යනවා අපි රුධිර නාල ගමන් කරනවා. එතකොට මේ රුධිර නාලවල රුධිර සෛල තියෙනවා, ඒ වගේම රුධිර පට්ටිකා මේවත් තියෙනවා. ඒ අතරම ටෙස්ටෝස්ටෙරෝන් කියන හෝමෝනයක් තියෙනවා. එතකොට මේ ටෙස්ටෝස්ටෙරෝන් හෝමෝනය සෛලය ඇතුළට ඇතුළු වෙනවා. සෛලය ඇතුළට ඇතුළු වෙනවා. සෛලය ඇතුළට ඇතුළු වුණාට පස්සේ සෛලය තුල තියෙනවා පරිවාහක ප්‍රෝටීන්. අපි කැරියර් ප්‍රෝටීන් කියලා මේව හඳුන්වනවා. මේක සෛලය තුල හරියට ටැක්සියක් වගේ ක්‍රියා කරනවා. ඒ කියන්නේ කැරියර් ප්‍රෝටීන් මේ සෛලය තුලට ආපු ටෙස්ටෝස්ටෙරෝන් කියන හෝමෝනය එයා අරගෙන යනවා සෛලයේ න්‍යෂ්ටිය වෙතට. එතකොට මේ ටෙස්ටෝස්ටෙරෝන් කියන හෝමෝනය මේ එනවා ඇවිල්ලා මෙයා අරන් යනවා සෛලයේ න්‍යෂ්ටිය තුලට මේ හෝමෝනය අරන් එනවා. එතකොට සෛලයේ න්‍යෂ්ටිය ළඟට ආවට පස්සේ න්‍යෂ්ටිය තුල තියෙන ඔයගොල්ලෝ දන්නවා DNA. මේ DNA වලින් තමයි අපේ ශරීරයේ අපේ හැඩය, ඊට පස්සේ ඉසකෙස් වල පාට, අපේ මාංශපේශී වල ප්‍රමාණය, උස, බර මේ හැමදේම තීරණය වෙන්නේ මේ DNA වලින්. එතකොට DNA වල අපි හිතමුකෝ මෙන්න මේ කොටස, මේ රතු පාටින් මම පෙන්නලා තියෙන මේ කොටස, මේකෙන් තමයි මාංශපේශී වල ප්‍රමාණය තීරණය වෙන්නේ කියලා. එතකොට ටෙස්ටෝස්ටෙරෝන් කියන හෝමෝනය මෙන්න මේ ජානයත් සමග බැඳෙනවා. එතකොට DNA වල මේක කොටසක් තමයි ජාන කියන්නේ. මේ ජානයත් එක්ක ටෙස්ටෝස්ටෙරෝන් හෝමෝනය බැඳිලා එයා ඒ ක්‍රියාවලිය උත්තේජනය කරනවා. ඒ කියන්නේ මාංශපේශී වල ප්‍රමාණය තීරණය කරනවා. එතකොට මේක තමයි ටෙස්ටෝස්ටෙරෝන් හෝමෝනයේ ෆිසියොලොජි එක. එතකොට ඒකේ ප්‍රධාන කාර්යය මම ඕගොල්ලන්ට කිව්වා කලල විකසනයේදී පුරුෂ ලිංගික අවයව විකසනය වීම තමයි ටෙස්ටෝස්ටෙරෝන් හෝමෝනයේ ප්‍රධාන කාර්යය. ඊට අමතරව වැඩිවියට පත්වීමෙන් පස්සේ අවුරුදු 12-13 වගේ වයස් සීමාවන් වලදී ශුක්‍රාණු ජනනය ආරම්භ කිරීමත් ටෙස්ටෝස්ටෙරෝන් කියන හෝමෝනයේ ප්‍රධාන කාර්යයක්. ඒ කාර්යයෙන් අමතරව ටෙස්ටෝස්ටෙරෝන් කියන හෝමෝනයෙන් තවත් වැදගත් කාර්යයක් ඉෂ්ට කරනවා. ඒ තමයි ද්විතීයික ලිංගික ලක්ෂණ පහළ කිරීම. ඇවුල, ඊට පස්සේ ලිංග අවයව ආශ්‍රිතව, ඊට පස්සේ කිහිලි ප්‍රදේශයේ ඉකිලි ආශ්‍රිතව රෝම වැවීම, ඊළඟට ස්වරාලයේ දිගට නෙරායීම අපි ඇඩම්ස් ඇපල් කියලා හඳුන්වනවා ඉංග්‍රීසි භාෂාවෙන්.
කටහඬ වෙනස් වෙනවා මේ නිසා. ඒ වගේම පිරිමින්ගේ මේද පටකය තුළ මේද තැන්පත් වීම ආරම්භ වෙනවා. විශේෂයෙන්ම මේ උදරය ආශ්‍රිතව තමයි පිරිමින්ගේ මේද පටකය මේද තැන්පත් වීම සිද්ධ වෙන්නේ. ඊට අමතරව මේ ඇනබොලිසම් කියන ඉෆෙක්ට් එක ටෙස්ටෝස්ටරෝන් හෝමෝනයේ ප්‍රධානම කාර්යභාරයක්. ඇනබොලිසම් කියලා අපි හඳුන්වන්නේ කුඩා අණු එකතු වී විශාල සංයෝග සෑදීම. මේකට උදාහරණයක් තමයි ප්‍රෝටීන එකතු වෙලා මාංශ පේශී සෑදීම මේ ඇනබොලිසම් කියන කාර්යයට උදාහරණයක්. මේ කාර්යය මම කලින් සඳහන් කරා මේ ඇනබොලික් ස්ටෙරොයිඩ් නිපදවීමේදී ප්‍රධාන වශයෙන්ම භාවිතයට ගන්න කාර්යයක්. ඊට අමතරව ටෙස්ටෝස්ටරෝන් මගින් අපේ අස්ථි වර්ධනය පාලනය කරනවා. ඊට පස්සේ ලිංගික උද්දීපනය පාලනය කරනවා. තරහව පාලනය කරනවා. ඒ වගේම තවත් වැදගත් දෙයක් සිද්ධ කරනවා. ඒ තමයි වකුගඩු වලින් එරිත්‍රොපොයිටින් කියන හෝමෝනේ ස්‍රාවය කිරීම මේ ටෙස්ටෝස්ටරෝන් හෝමෝනේ මගින් උත්තේජනය කරනවා. මේ නිසා රතු රුධිරාණු වැඩි ප්‍රමාණයක් ස්‍රාවය කිරීමත් ඒ නිසා සිද්ධ වෙනවා. මේක ටෙස්ටෝස්ටරෝන් හෝමෝනේ තවත් කාර්යයක්. හරි. ඊට පස්සේ මම ඔයගලන්ට කියලා දෙනවා වැඩිවීම. ඒ කියන්නේ ටෙස්ටෝස්ටරෝන් අපේ ශරීරය තුළ ඕනවට වඩා වැඩිවීම මගින් හැදෙන ප්‍රධානම සයිඩ් ඉෆෙක්ට් කීපයක් තියෙනවා. අතුරු ආබාධ කීපයක් තියෙනවා. මේල් පැටර්න් බෝල්ඩ්නස්. ඒ කියන්නේ අපේ හිසකෙස් ගැලවී යාම සහ තට්ටිය පෑදීම මේ ටෙස්ටෝස්ටරෝන් අපේ ශරීරය තුළ වැඩිවීම නිසා සිදුවන දෙයක්. මීට අමතරව සෛලය ඇතුළට ටෙස්ටෝස්ටරෝන් එනවා කියලා. හැබැයි මේ සෛලය තුළට ඇතුළු වෙන ටෙස්ටෝස්ටරෝන් මේ ඇතුළු වෙන සෛලය අනුව ඒ ක්‍රියා කරන ආකාරයෙන් ප්‍රධාන වශයෙන් වර්ග දෙකක් බවට පත් වෙනවා. මේකේ එක වර්ගයක් තමයි DHT කියන වර්ගය. ඩයිහයිඩ්‍රෝ ටෙස්ටෝස්ටරෝන් කියන වර්ගය. ඊළඟ වර්ගය තමයි ඊස්ට්‍රජන් කියන හෝමෝනය. හරිද? ඊස්ට්‍රජන් කියන හෝමෝනය. මෙන්න මේ වර්ග දෙක බවට ටෙස්ටෝස්ටරෝන් පත් වෙනවා එයා ඇතුළු වෙන සෛලය අනුව. සාමාන්‍යයෙන් ගත්තාම අපේ ශරීරය තුළ 101ක් වගේ ටෙස්ටෝස්ටරෝන් ඊස්ට්‍රජන් බවට පත් වෙනවා. ඒ වගේම 107ක් වගේ ඩයිහයිඩ්‍රෝ ටෙස්ටෝස්ටරෝන් බවට පත් වෙනවා. අපි හිතමුකෝ ප්‍රොස්ටේට් ග්‍රන්ථිය ආශ්‍රිතව මේ ටෙස්ටෝස්ටරෝන් මේ සෛල වලට ඇතුළු වුණාට පස්සේ ඒක DHT බවට පරිවර්තනය වෙනවා. ඩයිහයිඩ්‍රෝ ටෙස්ටෝස්ටරෝන් බවට පත් වෙනවා. එතකොට ප්‍රොස්ටේට් කැන්සර් සෑදීම සඳහා මේ DHT ප්‍රමාණය ඉහළ යාම බලපානවා. මේ වගේ අපේ ශරීරය තුළ ටෙස්ටෝස්ටරෝන් මගින් සිදු කරන කාර්යයන් ගොඩක් තියෙනවා. ඒ වගේම ටෙස්ටෝස්ටරෝන් වැඩිවීම නිසා අපිට මුහුණ පාන්න වෙන අතුරු ආබාධත් ගොඩක් තියෙනවා. ඊළඟට මම පැහැදිලි කරනවා ටෙස්ටෝස්ටරෝන් වල ව්‍යුත්පන්නයක් වෙන. ඒ කියන්නේ કૃතිමව සංශ්ලේෂණය කරන ටෙස්ටෝස්ටරෝන් ව්‍යුත්පන්නයක් තමයි මේ methhandrostenolone කියලා අපි හඳුන්වන්නේ. ඔයගොල්ලෝ Dianabol කියලා හඳුන්වන්නේ ඒකම තමයි. ඒක මගින් අපේ ශරීරයට වෙන්න පුළුවන් හානිය ගැන මම ඊළඟට ඔයගලන්ට කියලා දෙනවා. අපි යමු ඒකට.